අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ සිංගර් 974 blue head එකේ foot lifter එක මාරු කරන විදිය. එතකොට දැන් මේ සිංගර් 974 blue head කිව්වහම මේක හදලා තියෙන්නේ බ්‍රසීල් වල. මේ ටයිප් එකට තියෙන මැෂින් තියෙනවා තව බ්‍රසීල් වල සහ ඉංග්ලන්ඩ් වල හදපු මැෂින්. එතකොට ඒවැ අර පස්සේ කාලේක ආපු චයිනීස් මැෂින් වල තියෙන විදිහට නෙමෙයි තියෙන්නේ. චයිනීස් මැෂින් වල තියෙන්නේ අර ඇල්මීනියම් පියුටර් කෑල්ලක් ඇල්මීනියම් පාට වගේ තියෙන පියුටර් කියන්නත් බෑ ඒකට. කෑල්ලක් එක්ක ෆුට් ලිෆ්ටරේ හයි කරලා තියෙන්නේ. මේ ටයිප් එකේ තියෙන්නේ එහෙම නෙමෙයි. ශක්තිමත් කෑල්ලක් තමයි ෆුට් ලිෆ්ටරේ බ්‍රැකට් එක විදිහට තියෙන්නේ. මෙකැනිසම් එක සම්පූර්ණයෙන් වෙනස් අලුත් මැෂින් එකකට වඩා. ඉතින් ඒ ටයිප් එක ගැන තමයි මම කියන්නේ. සමහරක් වෙලට මම මේ ඔය කැටලොග් වල තියෙන සහ කම්පැනි එකෙන් යෝජනා කරලා තියෙන නම් කිව්වහම එකපාරටම කාටවත් තේරුම් ගන්න බැරුව වෙනවා ඇති. මේ මගේ නෝනත් ඕක කිව්ව දවසක් ඔයාගේ වීඩියෝ වල ඔයගොල්ලන් දන්න මේ ටෙක්නිකල් වචන කියනවා ඒවා අපි දන්නේ නැහැ. ඔයා වීඩියෝ කරනකොට සාමාන්‍ය මිනිස්සු පාවිච්චි කරන වචන කියන්න කියලා. නමුත් ඒක කිව්වා වුණත් පැටලවිල්ලක් ඇති වෙනවනේ. දැන් මේ නම කියන්නේ මොකේද කියලා. ඉතින් ඒ වෙනුවෙන් මම ඉස්සරහට තව වීඩියෝස් ටිකක් කරන්නම් මේ මැෂින් වල පාර්ට්ස් අඳුර ගන්න විදිය ගැන. ඒතකොට දැන් මම අද පෙන්වන්නේ මේ 974 blue එක සහ 288 ඊට පස්සේ 248 247 වගේ ඉංග්‍රීසි සහ බ්‍රසීල් වල හදපු මුල් කාලේ මැෂින් වල අර පේස් ප්ලේට් එක ගැලවුවාම ඒ කියන්නේ මැෂින් එකේ වම් පැත්තේ තහඩු ආවරණයක් තියෙන මැෂින් එකේ ෆුට් ලිෆ්ටර් එක මාරු කරන්නේ කොහොමද කියන එක. එතකොට ඒකේ ෆුට් බාර් එක හයි වෙලා තියෙන ශක්තිමත් යකඩ කොටසකින්. ඊට පස්සේ එළිය පැත්තට ප්‍රේස් ප්ලේට් එක ගලවුවාම අපිට අර යකඩ කව එකක් පේනවා. මම දැන් කලින් ගලවලා ඉවරයි මේ වීඩියෝ එක ඇතුලේ. ඉතින් අපිට දැන් අර ෆුට් ලිෆ්ටර් එක ගලවලා අයින් කරන්න නම් අනිත් එක දැන් මේ 974 blue එකේ දැන් මේකේ තියෙන ප්ලාස්ටික් එකක්. ඇත්තටම මේකත් ඔරිජිනල්. මේකේ මෙටල් එකකුත් ආවා. ෆුට් ලිෆ්ටර් එක අර ෆුට් එක උස්සන අත කියලා කියන්නේ කට්ටිය කෑල්ල පුට්ටි කුසන කෑල්ල මේකේ මෙටල් එකකුත් ආ. දැන් මේකේ හැබැයි තියෙන්නේ ප්ලාස්ටික් එකක්. ඉතින් ඒ ගලවනකොට හරිම ලේසි මේ ෆුට් බාර් එක ෆුට් ලිෆ්ටර් එක හයි වෙලා තියෙන ඇනේ ඉස්සරහින් තියෙන හැමෝටම තියෙන ප්‍රශ්නේ. දැන් ඒතර ඕගොල්ලන් පේනවාද මම මෙතෙන්දි කරන්නේ අපිට ඒ ගලවලා ගන්න නම් ෆුට් බාර් එක පල්ලෙහාට ගන්න ඕනේ. ඒක උඩට උස්සලා ගන්න ගියාම උඩට උස්සලා ගන්නත් පුළුවන්. එතකොට වයිබ්‍රේටින් බ්‍රැකට් එක ගැලෙව්වොත් ඔර උඩ නීඩල් බාර් එක හයි වෙලා තියෙන උඩ තියෙන වයිබ්‍රේටින් බ්‍රැකට් එක ගැලෙව්වොත් වයිබ්‍රේටින් බ්‍රැකට් එකට හයි වෙලා තියෙන ටික ඔක්කොම ගලවන්න එපා. ඒ ගලවපුවාම ආයේ නීඩල් පොසිෂන් හදන්න ඕනේ, ටයිමින් හදන්න ඕනේ, ප්‍රශ්න ගොඩක් එනවා. එහෙම නැතුව ලේසියෙන් ගලවන විදිහ තමයි මම මේ පෙන්නන්නේ. එතකොට ඔයා කරන්න ඕනේ වෙන කිසිම දෙයක් ගලවන්න එපා. නීඩල් බාර් සෙක්ෂන් එකේ මොකුත් ගලවන්න නැතුව ෆුට් බාර් එක ගලවලා ෆුට් බාර් එකේ උඩ තියෙන බ්‍රැකට් එක ගලවලා ඉස්සෙල්ලාම කව එක ගැලෙව්වා. ඊට පස්සේ අර ප්‍රෙෂර් ස්ක්‍රීන් එක තද කරන් ඉන්න කළු පාට ප්‍රෙෂර් ප්ලේට් එක හයි වෙලා තියෙන නැතුණෙන් ගලවලා ඒ ටික ගැලෙව්වා. මම දැන් ඉස්සෙල්ලා ඔයාලට පෙන්නුවා. මේකේ ස්ලෝමෝ යනවා එකක් ස්ලෝ මෝඩ් එකේ යනවා එකක් නෝමලි යනවා. එකම වීඩියෝ එකේ කට් දෙකම මේ වීඩියෝ එකට දාලා තිනවා. ඉගෙන ගන්න කෙනෙකුට ඒක ෆලෝ කරාම ඉගෙන ගන්න පුළුවන්. බලන්න දිගටම කම්මැලි වෙන්නේ නැතුව කෙටි පාරවල් හොයන්න එපා. මහාන මැෂින් ගැන ඉගෙන ගන්න. දිගටම වීඩියෝ බලන්න වෙනවා. ඉතින් අර ඊට පස්සේ ගලුවාට පස්සේ අපිට පුළුවන් ප්‍රෙෂර් බාර් ස්ක්‍රීන් එකට දාලා තියෙනවා මේ පරණ මැෂින් වල ස්ක්‍රීන් එක ඇතුළට. ඒක අපිට ඇදලා එළියට ගලව ගන්න පුළුවන්. එතකොට පොඩි අන්න මං එළියට ගත්තා. ඊට පස්සේ අපිට පුළුවන් මැෂින් එකේ යට ඒ කියන්නේ ෆීඩොග් එක තියෙනවනේ ෂටල් එක වැටෙන තැන ෂටල් එකත් ගලවලා අයින් කරලා අර දැන් සෙට් එක ඉස්සරහට තල්ලු කරන කෑල්ලත් ගලවලා අයින් කරගන්න. එතකොට ඔයාට පුළුවන් ෆුට් බාර් එක පල්ලෙහාට පාත් කරන්න. දැන් මම මේ වීඩියෝ එකේ මේ වැඩේ කරනවා ඔයාලට පේනවා ඇති. මම බොහොම අවම පහසුකම් ඇතුලේ තමයි මේ වීඩියෝ එක කරන්නේ. චූටි ෆෝන් එකක් තියාගෙන ඒකෙදි පේන පින්තූර වල ක්ලියර් ගතිය අඩුයි කියලා මම දන්නවා. නමුත් ඉතින් මට ඕගලන්ට කියලා දෙන්න ඕනේ. ඕගලන්ට යමක් කියලා දෙන එක මගේ මාර ආසාවක්. ඒක මම ගොඩාක් එන්ජොයි කරනවා. ඉතින් මට තියෙන විදිහට මම ඕගලන්ට පෙන්නනවා. අවම පහසුකම් යටතේ ඉගෙන ගමු. ඔන්න මම දැන් ෆුට් බාර් එක ගලවලා ඊට පස්සේ පල්ලෙහාට පාත් කරලා ෆීඩොග් එකත් ගලවලා මම දැන් ඔන්න ගලවන්න යන්නේ ෆුට් ලිෆ්ටර් ලිවර් එක.
ඒකේ ඇනෙත් ගලවලා ඔන්න පැත්තකින් තිබ්බා. ඊට පස්සේ ඔන්න එළියට ගත්තා. දැන් ආයේ අපි දාන්න යන්නේ අලුත් එක. අලුත් එක දාලා තිබුණා වගේම හයි කරන්නයි තියෙන්නේ. ඔන්න දැන් මම අලුත් එක දානවා. එක පාරටම පේන්නේ නැතුව ඇති මම දන්නවා මගේ රූපවල ක්වොලිටි එකේ ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි ඉතින් මේ වැඩේ කරනවා කවුරුත්ම සිංහලෙන් YouTube අවකාශය කියලා දීලා නැහැ. මං ආයෙත් මේවා මම දන්නවා මේවා තියෙන මේ රූප රාමු වල පැහැදිලි බවේ ගැටලුවක් තියෙනවා කියලා. මම පොසත් වෙච්ච දවසක නැවතත් හොඳ කැමරාවකින් මේක පෙන්නනම් එතකන් ඕගොල්ලන්ගේ මැෂින් මේවා බලලා තනියෙන් හදාගන්න. ඔන්න දැන් මම ෆුට් ලිෆ්ටර් එක මැෂින් එක ඇතුළට දාගෙන ඉවරයි. දැන් ඇනේ තද කරන ගමන් ඉන්නේ. ඉතින් අපි කලින් තිබුණ ෆුට් ලිෆ්ටර් එක ගෙවිලා තිබුණේ. ඒකයි අපිට අලුත් එකක් දාන්න ඕනේ. ඔන්න දැන් මම තිබුණ විදිහටම ෆුට් බාර් එකේ බ්‍රැකට් එක මැෂින් එක ඇතුළට දා ගන්නවා. ඊට පස්සේ ඒකේ ඇනෙත් තද කර ගන්නවා. පේනවා නේද ඔයගලන්ට? මම හිතන්නේ පේනවා. මම මේක ඩබ් කරන්නේ වීඩියෝ කරලා ඉවර වෙලා කම්පියුටරෙන් ප්ලේ වෙනකොට software එකේදී මට මේකේ නම් හොඳට පේනවා. මොබයිල් ෆෝන් එකේ පේන්නේ නැති ගැටලුවක් තියෙන කෙනෙකුට කම්පියුටර් එකකින් බලන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න මම දැන් ෆුට් බාර් බ්‍රැකට් එකට ස්ක්‍රීන් එක වැන්නට පස්සේ ෆුට් බාර් සෙක්ෂන් එකේ කවර් එක විදිහට තියෙන කවර් එක විතරක් නෙමෙයි මේකෙන් තමයි ෆුට් බාර් එක ප්‍රෙෂර් කරන්නේ. 974 අලුත් මැෂින් වලට වෙනස්. පරණ බ්‍රසීල් සහ ඉංග්ලන්ඩ් බ්ලූ හෙඩ් වල තියෙන විදිය මේ කළු පාට ප්ලේට් එක යන තුනකින් තියෙන්නේ. මම ඒ යන තුනත් හයි කර ගන්නවා. ඉතින් මේ සම්බන්ධව දැන් මැෂින් එකක් ගැන මොන හරි කරගන්නකොට ඒ Tamanට අදාළ වීඩියෝ විතරක් බලලා අමාරුයි. මැෂින් එක තමන්ගේ මැෂින් එකට සම්බන්ධ අනිත් වීඩියෝස් බලන්න. එතකොට ඕගලන්ට අවශ්‍ය දැනුම එකෙන් ගන්න පුළුවන්. සමහරක් වෙලාවට ඒ අදාළ කාර්යය ගැන එක වීඩියෝ එකක මිස් වෙච්ච දෙයක් තව වීඩියෝ එකක තියෙන්නත් පුළුවන්. තමන්ගේ මැෂින් එකට අදාළ වීඩියෝ ප්ලේලිස්ට් එකක් විදිහට තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ සිංගර් 6 නම් සිංගර් 6 වලට ප්ලේලිස්ට් එකක් මම වෙනම දාලා තියෙනවා. channel එකේ උඩට ගියාම ප්ලේලිස්ට් කියලා තියෙන කොලම් එකේ මේ ප්ලේලිස්ට් කියන එක ක්ලික් කරපුවාම ඔයාගේ මැෂින් එකට අදාළ ප්ලේලිස්ට් එක හොයාගන්න පුළුවන්. ඒකෙන් ඔයාට දැනගන්න ඕන දේවල් දැනගන්න පුළුවන්. ඉතින් channel එක subscribe කරන්න, bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. මම ඉක්මනට වීඩියෝ එකක් අරගෙන එන්නම්.